කොහොමද කොහොමද කට්ටි හොඳින් කියලා හිතනවා අද මම ඕගොල්ලන්ට පෙන්වන්නේ ෂෝට් ක්‍රස්ට් පේස්ට්‍රි එකක් හදන විදිහ මේක නියම ෆවුන්ඩේෂන් එකක් ඕගොල්ලන්ට පායිස් හදන්න ඒ වගේම සේවරි පේස්ට්‍රිස් හදන්නත් එහෙනම් අපි කෙලින්ම වැඩේට බහිමු ෂෝට් ක්‍රස් පේස්ට්‍රි එක හදන්න අපිට අවශ්‍ය වෙන්නේ හොඳට සීත බටර් ග්‍රෑම් 500ක් පිටි කිලෝ 1ක් ලුණු පොඩ්ඩක් ඒ වගේම වතුර මිලිලීටර් 400ක් විතර මේ ප්‍රමාණ වලින් ඕගොල්ලන්ට කිලෝ 2ක ෂෝට් ක්‍රස්ට් පේස්ට්‍රි ඩෝ එකක් හැදෙයි. ඕගොල්ලන්ට වැඩිපුර පේස්ට්‍රි කැමතිනම් ප්ලාස්ටික් රැප් එකකින් ඔතාගෙන ෆ්‍රීසර් එකේ ස්ටෝ කරන්න පුළුවන්. එහෙම නැත්නම් ඕගොල්ලොන්ගේ අවශ්‍ය ප්‍රමාණයට මේ කියන ප්‍රමාණවල් ඇඩ්ජස්ට් කරගන්න. ඉස්සල්ලාම අපේ පිටියකට ලුණු පොඩ්ඩක් දාගෙන අපේ සීතල බටර් ටික මේකට එකතු කරගමු. බටර් එකයි පිටි එකයි මිශ්‍ර කරගන්න මම මේ පෙන්නන විදිහට අපිට ඕනේ පාන් කුඩු ටෙක්ස්චර් එකක්. ඒක නිසා පිටි බටර් පොඩ්ඩක් අද්දකට අරගෙන මේ දෙක ඇඟිලි තුඩු වලින් රබ් කරගන්න. මේකට ටික වෙලාවක් යයි. ඉතින් මේක ඉවසීමෙන් විනාඩි 5ක් විතර කරන්න වෙනවා. මේ මුළු ප්‍රොසෙස් එකටම විශේෂයෙන් ඕගොල්ලෝ අපේ ලංකාවේ වගේ රස්නේ රටක ඉන්නවා නම් පුළුවන් තරමක් සීත එන්වයරන්මන්ට් එකක මේක හදාගන්න. ඕගොල්ලොන්ට මම වගේ සාමාන්‍ය රස්නේ ටච් එකක් තියෙනවා නම් අත් දෙක සීත වතුරෙන් පොදගෙන ඉක්මනින් ඩ්‍රයි කරලා වැඩේ පටන් ගන්න. ඒ වගේම ෆෑන් එකක් පැත්තකින් තියාගෙන හෝ AC තියෙන කාමරයක මේක හදා ගන්නවා නම් වැඩේ ගොඩක් සාර්ථක වෙයි. මෙන්න මේ ටෙක්ස්චර් එකයි අපිට ඕන වෙන්නේ. අර මං කිව්ව පාන් කුඩු ටෙක්ස්චර් එක. දැන් මේකට වතුර ටික එකතු කරගන්න. ඉස්සලාම වතුර ප්‍රමාණයෙන් භාගයක් දාගෙන මේක එකතු කරගන්න ලී හැන්දක් පාවිච්චි කරගෙන මම මේ පෙන්වනවා වගේ. ඊට පස්සේ ඉතුරු වතුර ටිකත් එකතු කරගන්න. හැබැයි මතක තියාගන්න අපි ඉන්න රටවල් අනුව ඒ වගේම පිටිවල පොඩි වෙනස්කම් නිසා අපිට මේ වතුර ප්‍රමාණය සමහර විට මීට වඩා ටිකක් අඩු වෙන්නත් පුළුවන් වැඩි වෙන්නත් පුළුවන්. ඕගොල්ලොන්ගේ ඩෝ එක හොඳට එකතු වෙනවා නම් ඒ කියන්නේ වතුර ප්‍රමාණය ඇති. පේනවා නේද මගේ ඩෝ එක? ඒක ඩ්‍රයි වගේ අපිට පෙනුනට මේ පොඩි කෑලි ඔක්කොම අපිට මේ ඩෝ එකට එකතු කරගන්න පුළුවන්. මේකත් වැඩිය අනන්නයන් එපා. අපි පාන් නෙමේ හදන්නේ. අපි ඉස්සෙල්ලා මහන්සි වෙලා අර බටර් එකයි පිටි එකයි හිමින් රබ් කරගෙන පාන් කුඩු ටෙක්ස්චර් එකක් ලබා ගත්තේ මොකද මේක බේක් වෙනකොට අපිට ඒ ක්‍රම්ලි ටෙක්ස්චර් එක ඕනේ. හයිය බිස්කට් එකක් නෙමේ. ඒක නිසා මේ ඩෝ එකේ පොඩි පොඩි කෑලි ක්‍රම්බල්ස් ඔක්කොම එකතු වුණාට පස්සේ ප්ලාස්ටික් රැප් එකකින් ඔතාගෙන ෆ්‍රිජ් එකේ රෙස් කරන්න ඉඩ දෙන්න. පෑ භාගයක් පෑයක් විතර. මේක හොඳට හයි වෙනකම්. ඊට පස්සේ ඕගොල්ලොන්ගේ පේස්ටි ඩෝ එක මම වගේ වැඩිපුර හදාගත්තා නම් ඕගොල්ලොන්ගේ අවශ්‍ය ප්‍රමාණවල වලට පෝෂන් කරගෙන ඉතුරු පේස්ටි ටික ෆ්‍රීසර් එකේ ස්ටෝ කරගන්න පුළුවන්. ඕගොල්ලෝ මේ ෆ්‍රෝසන් පේස්ට්‍රි පාවිච්චි කරනවා නම් ඕගොල්ලෝ මේක පාවිච්චි කරන්න ඉස්සරින්දා ෆ්‍රිජ් එකට ට්‍රාන්ස්ෆර් කරගෙන හිමින් ඩීෆ්‍රොස්ට් කරන්න දෙන්න. ඊට පස්සේ ඉතින් මේ පේස්ට්‍රි එකෙන් රස ගොඩ දේවල් හදන්න පුළුවන්. මම ඕගොල්ලොන්ට ළඟදිම චිකන් පායි එකක් හදන විදිහ වගේම අපි මේ පේස්ට්‍රි එකෙන්ම අපේ මාළු පැටිස් හදන විදිහත් හදලා පෙන්නන්න. එහෙනම් මම හිතනවා ඔයගොල්ලෝ මේ රෙසපි එකෙන් ගොඩක් ප්‍රයෝජනෙට ගනී කියලා. ප්ලීස් ලයික් එකක් දාලා සබ්ස්ක්‍රයිබ් කරලා මාව ෆලෝ කරන්න Facebook එකේ Instagram එකේ. ඔයගොල්ලෝ සිළු දෙනාටම සුබ දවසක්. ආයේ ළඟදිම හම්බ වෙමු. එතකන් සිළු දෙනාටම peace.